කියලා දෙන්නේ චිත්‍රකලාව හදාරන දරුවන්ගේ 3 වෙනි පත්‍රයේ 2 වෙනි කොටසට. ඒ කියන්නේ මෝස්තර නිර්මාණය පිළිබඳව කොහොමද ඔයගොල්ලන්ට ලකුණු ලැබෙන්නේ කියලා. ගොඩක් දරුවෝ කියනවා මම නම් ගොඩක් ලස්සනට චිත්‍රය ඇඳා ඒ වුණාට අනේ ලකුණු හම්බ වෙලා නැහැනේ කියලා. ඉතින් මේකට ලකුණු ගන්න ක්‍රමය නිර්ණායක පාදකව තමයි අපිට ලකුණු ගන්න වෙන්නේ. ඒ හින්දා අපි මේ නිර්ණායක මොනවද කියලා දැනගන්න ඕනේ. දැන් මේ මෝස්තර නිර්මාණය අපිට මේ විදිහට ප්‍රශ්න පත්‍රයකට එකතු කරලා තියෙන්නේ ඇයි කියලා ඔයගොල්ලෝ දන්නවද? දැන් අපේ එදිනෙදා ජීවිතයේදී අපිට විවිධ පාරිහාරික අවශ්‍යතාවයන් ඇති වෙනව නේද? ඒ කියන්නේ අපිට සමහර පරිශීලනය කරන දේවල් ගොඩක් ලස්සනට තියාගන්න ඕන වෙනවා. ඉතින් ඒවට අපි භාවිතා කරනවා. මේ භාණ්ඩ ලස්සනට සැරසිලිකරණය කරලා තිබුණොත් ඒවයි වටිනාකම වැඩි වෙනවා. ඉතින් මේවා නිර්මාණය කිරීම, සැරසිලි කිරීම, සැලසුම්කරණය, එතකොට මේවායේ තියෙන අලංකරණ ක්‍රමවේද පිළිබඳ අපේක්ෂකයෝ කොච්චර දැනුමකින් යුක්තද කියලා තමයි මෙතෙන්දි බලන්නේ. අපි බලමු මේ මෝස්තර වලට අදාළ ගොඩක් ලකුණු ගන්නෙ කොහොමද කියලා. දැන් ඉතින් ගොඩක් අපේක්ෂකයෝ මේ මෝස්තර නිර්මාණයට පෙළඹිලා තියෙන්නේ ඇයි? මෝස්තර නිර්මාණය ගොඩක් ලේසි කියලා ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා ඇති නේද? මෝස්තර නිර්මාණය නම් ලේසි තමයි. ඒත් ඉතින් නිර්ණායක අනුව ලකුණු ගන්න ගියාම ගොඩක් අමාරුයි. මේ වැඩි දෙනෙක් සිද්ධාන්තමය අවබෝධයකින් යුක්තව නවතාවයකින් යුක්ත ලස්සන මෝස්තර නිර්මාණය කරන්නේ නැහැ කියලා තමයි උත්තර පත්‍ර ඇගීමේදී අපිට පේන්නේ. එහෙමනම් ඉතින් මේ ආකාරයට කොහොමද ලස්සන මෝස්තර නිර්මාණය කරගන්නේ? මොනවද මේවට ලකුණු ලැබෙන නිර්ණායක කියලා දැන් අපි කතා කරන්න බලමු. දැන් ඔයා සාමාන්‍ය පෙළ දරුවෙක් නම් ඔයාට මේ පේපර් එකට ලකුණු 30ක් ලබා ගන්න පුළුවන්. නිර්ණායක 5කට ලකුණු 30ක් කියන්නේ එක නිර්ණායකයකට ලකුණු 6 බැගින්. උපරිම ලකුණු ප්‍රමාණයක් අපි සතු කරගන්න විදියට තමයි අපි මේ මෝස්තර නිර්මාණය කරන්න ඕන. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේ මෝස්තර කොහොමද ලස්සනට ලකුණු ලැබෙන විදියට නිර්ණායක වලට අනුකූලව නිර්මාණය කරන්න කියලා. පළවෙනි නිර්ණායකය මාතෘකාවට අදාළ නිර්මාණ කාර්යයට උචිත අයුරින් නවතාවයකින් යුතුව සැලසුම් කිරීමේ හැකියාව තමයි බලන්නේ. මේ නිර්ණායකයට උපරිම ලකුණ ලබා ගන්න අපි මාතෘකාවට අදාළව නිර්මාණය කරන්න ඕනේ. ඒ වගේම දැන් මේ මාතෘකාවේ තියෙන නිර්මාණ කාර්යයට උචිත විදියට ඒ වගේම නවමු අත්දැකීමක් වෙන විදියට ආයි කවුරුවත් මේ වගේ දෙයක් නොකරපු විදියට සැලසුම් කරන්න හැකියාවක් තියනවද කියලා තමයි බලන්නේ. එහෙමනම් ඉතින් කොහොමද මේක සැලසුම් කරන්නේ? අපි බලන්න ඕන අපේ නිර්මාණය අපේ මේ මෝස්තරේ හොඳට සැලසුම් කරලා තියනවද? ඒකේ නවතාවයක් තියනවද නේද? අපි මේකට තෝරගත්තේ ව්‍යාප්ත මෝස්තරයක්ද? මුළුතල මෝස්තරයක්ද? එහෙම නැත්නම් වාටි මෝස්තරයක්ද නේද? ඔයගොල්ලන්ට පහසු ආකාරයට කියනවා නම් චීත්තරෙද්දක්ද, පොඩි ළමයිගේ රෙද්දක්ද, එහෙම නැත්නම් සරොන් වාටියක්ද, සාරි පල්ලුවක්ද, මේසරෙද්දක්ද, කුෂන් කවරයක්ද කියන එකට ගැළපෙන ආකාරයට නවතාවයකින් යුක්තව සැලසුම් කරන්න පුළුවන් නම් මේ නිර්ණායකයට අපිට උපරිම ලකුණු ගන්න පුළුවන්. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. බලන්නකො මේ නිර්මාණ දිහා. මේ නිර්මාණ මාතෘකාවට අදාළ නිර්මාණකරණයට උචිත අයුරින් නිර්මාණය වෙලා තියෙන්නේ. බලන්න මේකේ නවතාවයක් තියෙද කියලා. එතකොට මේ සැලසුම් කිරීම බොහොම අපූර්ව විදියට සිද්ධ කරලා නම් මේ ලකුණ ලැබෙනවා. දැන් මම මේ එකතු කරන්නේ අන්තර්ජාලයෙන් උපුටගත්තු චිත්‍ර කීපයක්. ඉතින් ඒවායේ ගෞරවය මුල් හිමිකරුවන්ට ලබා දෙන අතරේ ඔයගොල්ලන්ට ඒක ඉගෙනුම් ටූල් එකක් හැටියට භාවිතා කරන්න. සංසන්දනය කරලා බලන්න උපරිම ලකුණු ලැබෙන්නේ මොකටද? අඩුවෙන් ලකුණු ලැබෙන්නේ මොකටද කියලා. ඔයා උත්සාහ කරන්න ඕන උපරිම ලකුණු ගන්න විදියට. මාතෘකාවට අදාළ නිර්මාණ කාර්යයට උචිත අයුරින් නවතාවයකින් යුතුව සැලසුම් කිරීමේ හැකියාව තමයි බලන්නේ. හරි. දැන් මේ චිත්‍රය බලන්න. මාතෘකාවට අදාළ නිර්මාණ කාර්යයට උචිත අයුරින් නවතාවයකින් යුතුව සැලසුම් කිරීමේ හැකියාව තමයි බලන්නේ.
මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලන්නකෝ. මාතෘකාවට අදාළ නිර්මාණ කාර්යයට උචිත අයුරින් නවතාවයකින් යුතුව සැලසුම් කිරීමේ හැකියාව තමයි බලන්නේ. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් මේ චිත්‍රය බලන්න පුළුවන්. මේ චිත්‍රෙත් බලලම තීරණයක් ගන්න. මාතෘකාවට අදාළ නිර්මාණ කාර්යයට උචිත අයුරින් නවතාවයකින් යුතුව සැලසුම් කිරීමේ හැකියාව තමයි බලන්නේ. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේකත් බලන්න. හරි. ඔන්න දැන් අපි දෙවැනි නිර්ණායකයට උපරිම ලකුණු ගන්න විදිය බලමු. මේ නිර්ණායක වලට සමානව තමයි ලකුණු ලැබෙන්නේ. දෙවැනි නිර්ණායකය මොකක්ද? පාරිහාරික අවශ්‍යතාවයන්ට ගැළපෙන බව හා කර්මාන්තයට උචිත බව. මොකද්ද මේ පාරිහාරික අවශ්‍යතාවය කියන්නේ? පාරිහාරික අවශ්‍යතාවය කියන්නේ අපි එදිනෙදා පරිහරණය කරන විදියට තමයි මේ භාණ්ඩ අපිට හරිගස්ස ගන්න වෙන්නේ. ඉතින් අපි පරිහරණය කරන පැති වැඩිපුර පරිහරණය කරන විදිය, එතකොට අපි පරිහරණය කරනකොට මේකේ මෝස්තර මොන විදියටද පේන්න ඕන විදියට කියලා අපිට මේකේ අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් අපි මේ අවශ්‍යතාවයට ගැලපෙන්නයි මේ අපි භාණ්ඩය මොන කර්මාන්තයට අදාළ භාණ්ඩයක්ද, ඒ භාණ්ඩයේ ලස්සන මොන විදියටද වැඩි කරගන්න පුළුවන් කියන දේවල් තමයි මේකෙදි අපේක්ෂා කරන්නේ. ඉතින් අපි මේ භාණ්ඩය පරිහරණය කරනකොට මොන විදියටද අපි මේ භාණ්ඩයේ අලංකාරයත් එක්ක ගනුදෙනුව සිද්ධ කරන්නේ කියලා බලමු. දැන් මේ තියෙන්නේ මේ විදියට නිර්මාණය කරගත්තු විවිධ ආකාරයේ භාණ්ඩ කීපයක්. මේවට ලකුණු ලැබෙන ක්‍රමවේදේ ඔයගොල්ලෝ දැන් අධ්‍යයනය කරන්නකෝ. පාරිහාරික අවශ්‍යතාවයන්ට ගැළපෙන බව හා කර්මාන්තයට උචිත බව. හරි. දැන් මේ චිත්‍රය බලන්න. පාරිහාරික අවශ්‍යතාවයන්ට ගැළපෙන බව හා කර්මාන්තයට උචිත බව. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලන්නකෝ. පාරිහාරික අවශ්‍යතාවයන්ට ගැළපෙන බව හා කර්මාන්තයට උචිත බව. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. උපරිම ලකුණු ගන්න ඕන නේද? ඊළඟ නිර්ණායකයේ හැටියට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ රේඛා, හැඩතල අර්ථවත්ව යොදා ගැනීමේ හැකියාව. ඉතින් අපි රේඛා භාවිතා කළා විවිධ ආකාරයේ හැඩතල නිර්මාණය කරගන්නවා. එතකොට මෙතෙන්දී බලන්නේ රේඛා හැඩතල විතරයි. රේඛා හැඩතල අර්ථවත්ව යොදාගෙන තියෙනම් අපිට මේ උපරිම ලකුණු ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. බලන්නකෝ ඉතින් මේ චිත්‍රවල රේඛා හැඩතල අර්ථවත්ව යොදාගෙන තියෙන ආකාරය. රේඛා හැඩතල අර්ථවත්ව යොදා ගැනීමේ හැකියාව. හරි. දැන් මේ චිත්‍රය බලන්න. රේඛා හැඩතල අර්ථවත්ව යොදා ගැනීමේ හැකියාව. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලන්නකෝ. රේඛා හැඩතල අර්ථවත්ව යොදා ගැනීමේ හැකියාව. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් මේ චිත්‍රය බලන්න පුළුවන්. රේඛා හැඩතල අර්ථවත්ව යොදා ගැනීමේ හැකියාව. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලලම තීරණයක් ගන්න.
නිර්ණායකයේ හැටියට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ උචිත වර්ණ තෝරා ගැනීම හා භාවිත කිරීමේ කුසලතාවය. ඔයා භාවිතා කරන්නේ පැස්ටල්ද, දියසායම්ද, පෝස්ටර් කලර්ද, ෆැබ්‍රික් කලර්ද, මේ වෙනත් ඕනෑම වර්ණ මාධ්‍යයක්ද? එහෙම නැත්නම් මිශ්‍ර වර්ණ මාධ්‍යයක්ද නේද? මේ වර්ණ කොහොමද තෝරගෙන තියෙන්නේ? වර්ණ ප්‍රභේදනය කරලා තියෙන්නේ කොහොමද? එකම පවුලේ වර්ණ විදියටද? එහෙම නැත්නම් විවිධාකාරී චමත්කාරයක් මැවෙන විදියටද කියලා අපි මෙතනදී බලනවා. එතකොට ඒ වර්ණ භාවිතා කිරීමේදී අපි සතු තාක්ෂණික ක්‍රමවේද මෙතනදී බලනවා. කොටින්ම කියනවා නම් චිත්‍රය හොඳට වර්ණ කරන්නේ කොහොමද කියලා තමයි බලන්නේ. ඉතින් අපි බලමුකෝ මේකට උපරිම ලකුණු ප්‍රමාණයම ගන්න වෙනවා. එහෙම වුණොත් තමයි අපිට ලකුණු 30ම ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ චිත්‍ර ටික බලන්නකෝ. උචිත වර්ණ තෝරා ගැනීම හා භාවිත කිරීමේ කුසලතාවය. හරි. දැන් මේ චිත්‍රය බලන්න. උචිත වර්ණ තෝරා ගැනීම හා භාවිත කිරීමේ කුසලතාවය. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලන්නකෝ. උචිත වර්ණ තෝරා ගැනීම හා භාවිත කිරීමේ කුසලතාවය. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් මේ චිත්‍රය බලන්න පුළුවන්. උචිත වර්ණ තෝරා ගැනීම හා භාවිත කිරීමේ කුසලතාවය. මෙතෙන්දී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. දැන් අපි කතා කරන්නේ අවසාන නිර්ණායකය. ඒ කියන්නේ නිර්මාණයේ සාර්ථකත්වය. මේ නිර්මාණය කොහේ හරි විකුණන්න තිබුණොත් අපි ගෙදර ගෙනියනවද කියන එක තමයි මෙතනදී බලන්නේ. විචිත්‍රත්වය, චමත්කාරය, නිර්මාණයේ සාර්ථකත්වය, අවසාන නිමාව තමයි පුතේ මෙතනදී කල්පනා කරන්නේ. ඉතින් මේ නිර්මාණය ගොඩාක් චමත්කාර වෙන්න ඕන, විචිත්‍ර වෙන්න ඕන නේද? නිර්මාණය සාර්ථක නම් තමයි අපේ මේ පාරිහාරික අවශ්‍යතාවයට ගැලපෙන්නේ. බලන්න මේ චිත්‍රවල තියෙන ඒ අවශ්‍යතාවයන්ට යොදපු මෝස්තර කොච්චර සාර්ථකද කියලා. විචිත්‍රත්වය, චමත්කාරය, නිර්මාණයේ සාර්ථකත්වය, අවසාන නිමාව තමයි පුතේ මෙතනදී කල්පනා කරන්නේ. එහෙමනම් ඉතින් මේ නිර්ණායකයටත් උපරිම ලකුණු ලබා ගන්න පුළුවන්. මේ හැම චිත්‍රයක්ම බලන්න. හරි. දැන් මේ චිත්‍රය බලන්න. විචිත්‍රත්වය, චමත්කාරය, නිර්මාණයේ සාර්ථකත්වය, අවසාන නිමාව තමයි පුතේ මෙතනදී කල්පනා කරන්නේ. මෙතනදී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. මේ චිත්‍රෙත් බලන්නකෝ. විචිත්‍රත්වය, චමත්කාරය, නිර්මාණයේ සාර්ථකත්වය, අවසාන නිමාව තමයි පුතේ මෙතනදී කල්පනා කරන්නේ. මෙතනදී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් මේ චිත්‍රය බලන්න පුළුවන්. මේ චිත්‍රෙත් බලලම තීරණයක් ගන්න. විචිත්‍රත්වය, චමත්කාරය, නිර්මාණයේ සාර්ථකත්වය, අවසාන නිමාව තමයි පුතේ මෙතනදී කල්පනා කරන්නේ. මෙතනදී අපිට ලකුණු ලැබෙන්නේ 6ක්. මේ ලකුණු උපරිම ගන්න ඕනේ අපි. සම්පූර්ණ ලකුණ ගත්තේ නැත්නම් අපිට ලකුණු අඩු වෙන්න ඉඩ තියෙනවා. දැන් ඉතින් මං කියලා දුන්නා ඔයා සාමාන්‍ය පෙළ දරුවෙක් නම් නිර්ණායක 5කට ලකුණු 6 බැගින් 30ක් ගන්න පුළුවන් බව. ඉතින් ලකුණු අපත යවා ගන්න ඕනේ නැහැ. මෙතෙන්දී මුළු ලකුණු අපිට දෙන උපරිම ලකුණු ප්‍රමාණය ලබා ගන්න තමයි අපි උත්සාහ කරන්න ඕනේ. එක ලකුණක්වත් අඩු කරගන්න එපා. ඉතින් මම මේ පෙන්නපු උදාහරණවල කොච්චර සාර්ථකව ඒ නිර්මාණ සිද්ධ කරලා තියෙනවද කියලා ඔයාටම බලා ගන්න පුළුවන් වුණා. එහෙමනම් ඉතින් ඔන්න අපි දන්නවා අපි කොහොමෙන්දත් මේ චිත්‍රවලට ලකුණු දෙන්නේ එක්තරා ක්‍රමවේදයකට අනුව කියලා. ඒ කියන්නේ ගුරුතුමාට උනත් එයාට ඕන විදියට ලකුණු දෙන්න බෑ. ඒක නිර්ණායක පාදක කරගෙන තමයි ලකුණු දෙන්න ඕනේ. මෝස්තර චිත්‍රවලට මම අද ඔයගොල්ලන්ට ලකුණු ලැබෙන හැටි කියලා දුන්නනේ. එහෙමනම් ඉතින් අලුත්ම පාඩමකින් ඉක්මනට හම්බ වෙනවා. ඊට ඉස්සෙල්ලා ඔයාට යමක් කරන්න තියෙනවා. ඒ තමයි මේ නිර්ණායක පාදක කරගෙන චිත්‍ර නිර්මාණය කරලා බලන්න.
ඔයාගේ චිත්‍රයට ලකුණු කොච්චර ලැබෙනවද කියලා ඔයාම අධ්‍යයනය කරලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ යාළුවෙකුට ගොඩක් වැදගත් වෙයි. ලයික් එකක් දාන්න, කමෙන්ට්ස් කරලා තියන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එතනම තියෙන බෙල් නොටිෆිකේෂන් එක ටච් කරලා තියන්න. ඒ වගේම ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතාම ඉක්මනට ඔයගොල්ලන්ට තවත් වැදගත් වීඩියෝ පාඩමකින් අපි හමු වෙනවා. අනාගතයට වැඩදායි දක්ෂ දරු පිරිසක් බිහි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ලැබේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා.